හරි. මම අද කතා කරන්න හදන්නේ වැදගත් මාතෘකාවක් ගැන මේ Ceylon Electricity Board කියන දූෂිත ආයතනය ගැන. ඒතර මට නිකම් මම මේකේ ගිහිල්ලා ඉවර වෙලා විනෝදෙට බැලුවා. මේක කොටස් වෙනදපල කරන කට්ටියත් බලන්න ඕගොල්ලන්ට යම් කිසි දෙයක් ඉගෙන ගන්න පුළුවන්. මොකද මේ ඔඩිට් රිපෝට්ස් වගේ දේවල් ඉවැලුවේට් කරන විදිය එහෙම මම මේකෙදි කතා කරනවා. හරිද? එතකොට මම මෙන්න මේ කම්පැනි එකේ මම මුලින්ම දැන් මේකේ බලපු ගමන් දැන් මම මේක ඕපන් කරලා බැලුවා. බලපු ගමන් දාලා තියෙන qualified opinion කියලා. සාමාන්‍යයෙන් කම්පැනි එක qualified opinion එකක් දෙන්නේ audit opinion එක. දැන් ඕගොල්ලන්ට හිතෙන්නේ නැති ඕගොල්ලෝ දන්නේ නැති හින්දා qualified opinion එකක් කියලා කියන්නේ මේ හොඳ එකක් කියලා. qualified opinion එකක් කියන්නේ තියෙන ඒවයින් සෞතුම එක. ඒ කියන්නේ දෙන්න පුළුවන් නිකන් ඒ කියන්නේ මේ දෙන්න පුළුවන් සෞතුම එකක්. හරිද? එතකොට මේ opinion එකක් නොදී බහැර අරින්න බෑ. මොකද මේක මේ government auditor general මේක audit කරන්නේ. ඒක දෙන්න පුළුවන් සෞතුම එක. ඕනනම් අපිට දෙන්න පුළුවන් unqualified opinion කරන එක මෙන්න මේ criteria වලින් qualification එකට යටත්ද කියලා. ඒතර මේ දීලා තියෙන අන්තිම සෞතු එකක්. එතකොට මේ ඒ කියන්නේ ඒ තරම් දූෂිත ආයතනයක්. එතකොට ඔයාලා ගත්තන් පස්සේ මම නිකන් මේ හේලිස් වගේ කම්පැනි එකද මේ ධම්මික පෙරේරාගේ ප්‍රධාන කම්පැනි හේලිස් කම්පැනි. ඒතර මම හොඳ ඔඩිට් රිපෝට් එකක් පෙන්නන්න මේ ප්‍රශ්න ඔක්කොම හදපු එකක්. දැන් මේ දාලා තියෙනවා මෙන්න මෙතන unqualified opinion එකක් මෙතන දීලා තියෙනවා. දැන් මේ හේලිස් එකේ ඔඩිට් රිපෝට් මම මේ විදුලි බල මණ්ඩලයේ ඇයි මේක පුජ්‍යලීකරණය කරන්න ඕනේ මේක කුණු ගොඩක් එන්නේ ඇයි පුජ්‍යලීකරණ ඕන අපේ සල්ලි මේ. හරිද? අපේ සල්ලි හින්දා බලන් ඉන්න මේවා ෂෙයා කරන්න. මේ වීඩියෝ එක ඔයා බැලුවේ නැතත් ප්ලේ වෙන්න අරින්න. එතකොට මේක තව කට්ටියට රෙකමන්ඩ් වෙනවා. හරිද? එතකොට යම් කිසි දෙයක් මේ රටේ මිනිස්සුන්ට දැනගන්න පුළුවන්. ඒකින්ද වීඩියෝ එක ප්ලේ වෙන්න අරින්න. ඔයාට ෂෙයා කරන්න කම්මැලි නම් පුළුවන් තරම් ෂෙයා කරන්න. ෂෙයා කරන කම්මැලි නම් ප්ලේ වෙන්න අරින්න ටිකක් වෙලා. එතකොට මේක තව මිනිස්සු දැනගන්නවා මේ ප්‍රශ්න. ඇයි මේව පුජ්‍යලේ? දැන් මේ හේලිස් එකේ මේ බලන්න මේ දැන් මේකේ දීලා තියෙන opinion එක. We have audited the financial statement. මෙතන මේ දීලා තියෙන in our opinion accompanying financial statement of the company give a true and fair view of the financial position. හරි? performance and cash flows. හරිද? ප්‍රශ්නයක් නැහැ කියලා තමයි ඒ කියලා තියෙන්නේ. කියන්නේ unqualified හොඳ opinion එකක් දීලා ඒලිස් කියන්නේ company 500,000 තියෙන ගානවත් ධම්මික පෙරේරා දන්නේ නැතු. හැබැයි audit report එක very clean ලස්සනට තියෙනවා. ඒතර පුද්ගලික අංශයට ගත්තහම මෙහෙම තමයි. හරිද? අපි බලමු මේකේ අපි මුලින්ම මේකේ 10 years summary අරන් බලමුකෝ. දැන් උඹලට මේ වෙන සාපය මේ කරුමේ ගෙවන්න වෙලා තින්නේ අපිට මේකේ ලයිට් උත් දෙන්නේ නැහැ මුන්. හරිද? අඩුතරමේ ෆෝන් කෝල් එකක් ආන්සර් කරන්නේ. මම ඉන්නේ හොරන. මම හැමදාම කතා කරන විදුලි බල මණ්ඩලයට මේ අනේ පොඩ්ඩක් මේ දැනගන්න මොන වෙලාවෙද ලයිට් කපන්නේ කියලා මුන් උන්ට හිතෙන වෙලාවෙන් ලයිට් කපන්නේ. කොයි වෙලාවකවත් ෆෝන් ආන්සර් කරන්නේ නැහැ. ෆෝන් ආන්සර් කරන්නේ කරාරිනෝ මගාරිනෝ ප්‍රයිවට් කම්පැනියක් නම් එහෙම කරයිද? අඩුතරමේ සර්විස් එකවත් නොදීනේ මෙහෙම හොරකම් කරන්නේ. මේ දූෂණය කරන්නේ සර්විස් එකවත් නොදී. රෙවෙනියු එක මිලියන් දැන් මෙතන තියෙන්නේ මං හිතන්නේ දහස් වලින්. එතකොට රෙවෙනියු එක අපි කියමු මිලියන් 2,38,000යි. හරිද? එතකොට මේ cost of sale එකම 2,70,000යි. හරි? එතකොට මං හිතන්නේ මේ cost of sale එක ඇතුලේ තමයි මුන් ඔක්කොම salary ටිකක් දාගෙන තියෙන්නේ. එතකොට ඒකත් එක පැත්තකින් යම්කිසි අවුලක් තියෙනවා. මොකද directly මේකට මොකද්ද related වෙන්නේ කියලා ඒක අස්සට අර engineers ලගේ හොර පඩි ගන්න උන්ගේ salary ටික මේ cost of sale එක ඇතුලේ දාගෙන. එතකොට මේ මම බැලුවා මේ financial එකේ cost of sale එකේ salary වලට note එකක් තියනවාද කියලා. එහෙම note එකක්වත් දාලා නැහැ. ඒ කියන්නේ මේක තනිකර මේ දූෂණයටම හදපු එකක් වෙන්නත් පුළුවන්. එතකොට බලන්න මේකේ පාඩුව මේ අවුරුදු අපි කියමු 2011 ඉඳන් ගත්තා මිලියන 20000යි මිලියන 61000යි. මෙන්න මෙතන පොඩි ලාභයක් තියෙනවා 2013. ඊළඟට මිලියන 15000යි lost එක. හරි ඊළඟට මිලියන 13000යි. ඊට පස්සේ දිගටම loss මිලියන 46000යි මිලියන 30000යි මිලියන 97000යි. අඩුතරමේ ඒ කියන්නේ මේ කම්පැනියට බැරි වෙලා තියෙනවා gross ඒ කියන්නේ gross profit එකවත් දාගන්න බැරි වෙලා තියෙනවා හරියට. gross profit එකවත් අවුරුදු මම හිතන්නේ 2ක වගේ ප්‍රමාණයක හැර එතකොට මේ කම්පැනි එකට හරියට මේකේ ඒ කියන්නේ මේ gross profit එකක්වත් ගන්න බෑ. ගිය අවුරුද්දේ මිලියන 79000යි. යකෝ මේ අපේ සල්ලිනේ. ඔයා private company loss වෙනවා දැකලා තියෙනවද? හරි මේ අපේ සල්ලි මේ හරි සර්විස් එකක් නොදී දවසට පැය ගාණක් ලයිට් කප මුන් මොකද්ද මේ කරන්නේ? හරි එතකොට මේ loss එක අපි tax වලින් ගෙවන්න එපාය. මුන් මේ cost of sale එකට මුන්ගේ තියෙන වැඩක් නැති උන්ට පඩි ගෙවන සල්ලි
මේක ඇත්තටම පුද්ගලීකරණය කරලා මේක ඉන්න සේවක පිරිස අඩු කරලා මේක කාර්යක්ෂම කරලා මේකේ දූෂණය මේ කරනවා. දැන් මම දූෂණය කියන්නේ ඇයි? දැන් යමු අපි ඔඩිට් රිපෝට් එකට. ඔඩිට් රිපෝට් එකට ගිය ගමන් තියෙන්නේ ක්වොලිෆයිඩ් ඔපිනියන් එකක්. ක්වොලිෆයිඩ් ඔපිනියන් එකක් කියන්නේ දැන් මේක අර එක එක දැන් අපේ කෝසස් තියෙනවා නම් බලන්න අපේ ඇවිල්ලා ඉවර වෙලා මේ මාස 6ක අර ඉන්වෙස්ට්මන්ට් ඇඩ්වයිසර් කියලා මාස 6 2.50 කෝස් කරලා කට්ටියට මේ ඔඩිට් ඔපිනියන් කියවන්න තේරෙන්නේ නැහැ. හරි අපේ ඉගෙන ගත්ත කට්ටිය නම් පුළුවන් අපේ chartered accountantලාත් වැඩ කරනවා. එතකොට qualified opinion එකක් කියන්නේ මොකද්ද? qualified opinion එකක් දීලා තියෙන මේ audit එක fail කියලා මේ කියලා තියෙන්නේ. හරි මේක බැලුවාම මේක එන කුණු ගොඩක් කියලා. එතකොට දැන් මේ දාලා තිනවා මේක මෙන්න මේ ප්‍රශ්න නිසා මේකට මේක සවුත්තුයි. හරි basis of qualified opinion කියන්නේ හේතුව. දැන් මේ හේතු සාමාන්‍යයෙන් qualified opinion එකකට සාමාන්‍යයෙන් private company එකට නම් උපරිම හේතුවක් දෙකක් දාලා මේගොල්ලෝ කියනවා මුලින්ම ඔඩිට් ටීම් එකෙන් එකපාරට ඔපිනියන් එකක් දෙන්නේ නැහැ. මේ ෆයිනෑන්සියල් වල වැරදි හදාගන්න ටයිම් එකක් දෙනවා. එහෙමයි ප්‍රයිවට් කම්පැනි වල යන්නේ. මේ ෆයිනෑන්සියල් එකේ වැරදියට දාලා කියලානේ කියන්නේ ඔඩිට. හරි මේක වැරදි හදාගනින් කියලා කියනවා. කිව්වට පස්සේ accountantට පුළුවන් වැරදි හදාගන්න. ෆයිනෑන්සියල් ඩිරෙක්ටර්ට පුළුවන් වැරදි හදාගන්න. මුන් ඒ කියපු වැරදි හදාගෙන නැහැ. හරි මුන් ඒ කියපු වැරදි හදාගෙන නැහැ. එතකොට මුන්ව තියාගන්න ඕනද මේ එම්ප්ලොයිස්ලා මේකේ ඉන්නේ එම්ප්ලොයිස්ලාව ප්‍රයිවටයිස් කරන්න ඕනද නැද්ද මෙන්න බලන්න වැරදි ටික හරි basis for qualified opinion මේ මෙන්න මේ හරි කොච්චර තියෙනවද මේ LKS එකට අනුව මෙන්න මොකක් හරි කරලා නැහැ මේක කියෝගෙන ගියොත් පිස්සු හැදෙනවා වැරදි ගොඩක් කරලා තියෙනවා දැන් ධම්මික පෙරේරාට පුළුවන් නම් හේලිස් කම්පැනි අච්චර කම්පැනි 1000ක් තියෙන කම්පැනියේ ඔඩිට් ඔපිනියන් එක ක්ලීන් ඔඩිට් රිපෝට් එකක් ගන්න මේ වගේ මේ මිනිස්සුන්ට මේක මෙහෙම කරන්න දෙනවද අපේ සල්ලි නෙමේ තියෙන්නේ ධම්මික පෙරේරා නම් උගේ පුජ්‍යලික සල්ලි ධම්මික පෙරේරා මේ අපේ සල්ලි එතකොට මේ විදිහට දූෂණය කරන්න දෙනවද මේ ෆික්ස් ඩිපොසිට් රෙකග්නයිස් 67 මිලියන් මේ ගත්තා මේ ලංකා කෝල් කම්පැනි කින් එකට කියෝලා පිස්සු හැදෙනවා මේ මිලියන් ගණන් මේ ප්‍රශ්න මේ ඔක්කොම මෙහෙම ප්‍රශ්න තියෙන්න බෑ මේ accounting deficiencies accounting තියලා වැරදිලු. ඒතර මේකට accountantලා නැද්ද මේකේ? ඒතර මේකේ ඉංජිනේරුවෝ විතරද ඉන්නේ මේක තමයි ප්‍රශ්නේ. හරි? මේවා බලන්න කවුරුත් නැද්ද? හරිද? දැන් මේ C D E F එතකොට මේවා හදලා ඇයි ෆයිනෑන්සියල් හැදුවේ නැත්තේ? හරි මහ ජනතාව විදියට අපිට තියෙනවනේ මේ බලන්නකො මේකේ මේ 1 2 3 4 is x y z එනකම් මෙහෙම වෙන්න බෑ. මේ තියෙන්නේ ඒලිස් එකේ. හරි? මේ බලන්න මේව අරගෙන මේ ලස්සනට දාලා තිනවා. මේකේ basis of opinion කිසිම ප්‍රශ්නයක් නැහැ. CSC code of ethics මේ රජයේ තියෙන කාලකන්ණි සමහර ආයතනවල කිසිම රෙකෝඩ් එකක් නැහැ. කිසිම මහ සවුත්තු විදියට යන්නේ. ඕගොල්ලන්ගේ සල්ලි මේ තියන්නේ. මේවා ෂෙයා කරන්න Facebook එකේ මේ unreconciled differences තියෙනවා 753 මිලියන්. මෙහෙම වෙන්න පුළුවන්ද බං කම්පැනි වල? මෙහෙම වෙන්න පුළුවන්ද ප්‍රයිවට් කම්පැනි එක? මේ රජයට අරගෙන මේ රෙද්දවල් කරන නිසා තමයි මේ ඔක්කොම මෙහෙම වෙලා තියෙන්නේ. මිලියන 41යි. reconciliation balance එක මිලියන 2343යි. මේකේ accountant කෙනෙක්ද ඉන්නේ එහෙම නැත්නම් පොල් බූරුවෙක්ද? මිලියන 2343ක් කොහොමද බං? මේ balances තියෙන්නේ unreconciled differences තියෙන්නේ කොහොමද? මිලියන 41යි ගණන්. මෙහෙම කොහොමද වෙන්නේ? මේ wrong tariff ලු මිලියන 38යි. මේ හරි බිලියන 5.9ක් ඩිෆරන්ස් ලු ඔබ්සර්වේෂන් තර්මල් පේබල් මේ මොනවද මේ කරලා තියෙන්නේ උඹලා මෙහෙම දූෂණය කරන්න දෙනවද මේ වගේ නිලධාරී සෙට් එකකට හරිද මෙහෙම කරන්න දෙනවද මේ අපේ සල්ලිනේ මේ අපේ සල්ලි මේ රටේ සල්ලි මේ ඔඩිටර් ජෙනරල් අස්සම් කරලා තියෙනවා WPC වික්‍රමරත්න එතකොට දැන් මේක රිප්ලයි දීලා තිනවා මේ රිපෝට් එකට දැන් මම මේ බලාගෙන ඉන්නවා රිප්ලයි සමහර ඒවාට දාලා qualified opinion informative නෙමෙයි බං ඔක දෙනවා කලින් උඹලට හදාගන්න ෆයිනෑන්සියල් එක අපි බබාලා නෙමෙයි කලින් දුන්නාම උඹලා හදලා නැහැ හදලා උඹලට හොඳ ඔපිනියන් එකක් ගන්න තිබ්බා එහෙම කරලා නැහැ හරි එහෙම qualified වෙන්නේ නැහැ ප්‍රයිවට් කම්පැනි වල informative ලු හරි මොන මගුල්ද මේ දාලා තියෙන්නේ මේක මං හිතන්නේ මේ මෝඩෙක් මේක වෙනකට උත්තර දීලා තියෙන මේකට උත්තර දෙන්න නෙමෙයි ෆයිනෑන්සියල් හදාගන්න දෙන්නේ හරි දැන් අපි යම් පල්ලෙහාට බලන්න මේක කවුද මේකට රිප්ලයි කරලා තියෙන එක කවුද කියලා ඉවර වෙලා මොන accountant කෙනෙක්ද මූ මේ ඇවිල්ලා ඉවර වෙලා chartered institute එකෙන් නෙමෙයි එහෙනම් මූ වෙන කොහෙන් හරි වෙන්නේ නැති මුගේ accounting එක අරන් තියෙන මේ ඔක්කොම accounting ප්‍රශ්න නෙමෙයි දාලා තියෙන්නේ හරි
මේ accountant කෙනෙක් විසඳන්න ඕන ප්‍රශ්න. එතකොට අපි බලමු දැන් මේකේ මොකද්ද මේ කරලා තියෙන්නේ කියලා. මේවට උත්තර දීලා තිනවා හැම මොකෙක් හරි බූරුවෙක් මං හිතන්නේ උට accounting නම් තේරෙන්නේ නැහැ. හරි. ඊට පස්සේ දැන් අපි බලමු මොකෙද්ද කියලා. හරිද? මම දැන් කලින් බැලුවා බලලා තමයි මේ කියන්නේ. හරි කලින් බැලුවා මොකෙද්ද මේක රිප්ලයි දීලා තින්නේ. MNC ප්‍රනාන්දු චාමන් ඉලෙක්ට්‍රිසිටි බෝඩ්. MMC ප්‍රනාන්දු චාමන් ඉලෙක්ට්‍රිසිටි බෝඩ්. හරි දීලා තියෙන්නේ. ඊළඟට මේ බැලුවම MMC ප්‍රනාන්දු කියන්නේ කෙමිස්ට්‍රි ඩිග්‍රියක් තියෙන එකේ. යකෝ බල්ලගේ වැඩේ බූරුවනේ කළා තියෙන්නේ. බල්ලගේ වැඩේ බූරුවනේ කළා තියෙන්නේ. accounting මේ ප්‍රශ්න වලට මේ දූෂණයට finance directorනේ උත්තර දෙන්න ඕනේ. මේ බල්ලගේ වැඩේ කෙමිස්ට්‍රි එකක් තියෙන එකෙක් කොහොමද කරන්නේ? හරි. දැන් මේ ඉංජිනේර් MR රණතුංග ඌත් රිප්ලයි දීලා බල්ලගේ වැඩේ බූරුවනේ කළා තියෙන. ඉතින් දූෂණය වෙන එක අහන්න දෙයක්ද? මේවා හදාගන්න බැරි. මේවා තේරෙන්නවත් නැතුව ඇති. හරි. ඔඩිටර් ජෙනරල් කියලා තියෙන ඒවා මුන්ට තේරෙන්නවත් නැතුව ඇති. ඊළඟට අපි බලමු ආයේ පල්ලෙහාට ගිහලා මේ එක එක මගුල් කියලා මුන්ට බං මුලින්ම හර බැරවත් බැරියෝ උන් තමයි මේකේ මට පේන්නේ මේක පාලනය කරන්නේ. හර බැරවත් බැරියෝ. එතකොට මම අපි යන් පල්ලෙහාට බලන්න මේ දැන් මේ ඔඩිටර් ජෙනරල් දාලා තියෙනවා. ආයෙ රිප්ලයි දීලා තියෙනවා. එතකොට මේ ෆයිනෑන්ස් ඩිරෙක්ටර්නේ සාමාන්‍යයෙන් කම්පැනි එක මේ ඔඩිට් එකට මොනවා රිප්ලයි දෙන්න නෙවෙයි මේක හදාගන්න දෙන්නේ. හරි හැදලා දුන්නා නම් මේකට අන්කොලිෆයිඩ් හොඳ ඔපිනියන් එකක් දෙනවා. හදලා නැහැ. හදලා නැත්තේ මොකද මේ රජයේ ආයතනනේ මේවා. මේවා පුජ්‍යලීකරණය කරා නම් මේ ඔක්කොම ප්‍රශ්න ටික ඉවරයි හෙට වෙනකොට. මේ ඉංජිනේර් විජිත හේරත් මේ මොනවද මේ කොස් මෙතඩ් මේ මොනවද මේ උත්තර දෙන ඒවා මේවා මේ ඉංජිනේර් කෙනෙක්ට උත්තර දෙන්න පුළුවන්ද? චාර්ටර්ඩ් ඇකවුන්ටන්ට් කෙනෙක් ඉන්නේ බෑ ෆයිනෑන්ස් ඩිරෙක්ටර් මේ ජෙනරල් මැනේජර් ඉංජිනේර් කෙනෙකුයි මොකද්ද මේ දූෂිත පාලනය මේ නිලධාරිවාදයක් තියෙන්නේ. මට පේන විදිහට මේකේ ඉන්න ඉංජිනේර්ස්ලා දැන් මේ ඉංජිනේරයි මේ මොකටද මේ ඔඩිටර්ගේ ප්‍රශ්න වලට උත්තර දෙන්නේ? ෆයිනෑන්සියල් ඔඩිට් එක ප්‍රශ්න වලට උත්තර දෙන්න ඕනේ. accounting standard දන්න එකෙක් නේ. දැන් මූට accounting standard එකක් ඇහුවොත් මූට තේරෙනවද? විජිත හේරත් උඹට තේරෙනවද? දැන් උඹ ඉංජිනේර් කෙනෙක්නේ. දැන් උඹට LK 43 කිව්වොත් උඹට කියන්න පුළුවන්ද ෆයිනෑන්ෂියල් ඉන්ස්ට්‍රුමන්ට් ඇහුවොත්? ඇයි මේවට මේව උත්තර දෙන්නේ? මේක යකෝ මේ ඔඩිටර් කියන එකවත් ගණන් අරන්නේ නැහැ නේ මු. ඔඩිටර් කිව්වම හදා ගන්න ඕනේ. accountant කෙනෙක් බලලා මේ ෆයිනෑන්ෂියල් මේ ප්‍රශ්න ටික තියෙනවා. මේ දූෂණ ටික වෙලා තියෙනවා කිව්වම මේව ෆයිනෑන්ෂියල් පෙන්වන්න ඕනේ. පෙන්වුවාම තමයි හරි ඔපිනියන් එකක් දෙන්නේ. මෙතන ඔඩිටර් කියන එක බල්ලට ගණන් ගන්න නැතුව උත්තරත් දීලා තව බල්ලගේ වැඩේ බූරුවත් කරලා. ඉතින් මෙහෙම පුළුවන් ද රටවල් දුවන්න මුන් ටික ඔක්කොම අල්ලලා ගෙදර යවලා මේක පුජ්‍යලීකරණය කරන්න ඕනේ. එතකොට අපිට දැන් මටත් කේන්තියක් තියෙනවා. මොකද මම ඉන්න ප්‍රදේශයේ හොරණ විදුලි බල මණ්ඩලයෙන් මට කරන්ට් එක දෙන්නේ නැහැ. කරන්ට් එක ෆෝන් එකක් ආන්සර් කරන්නේ අඩු තරමේ. ෆෝන් එකක් ආන්සර් කරන්නේ හැබැයි කපන්න නම් වෙලාවට එනවා. කපන්න නම් ගානට වෙලාවට එනවා. ඉතින් මේ වගේ දූෂිත ආයතන රටට හෙලි කරන්න ඕනේ. හරි මේවා ෂෙයා කරන්න. ඔයාලට මේව සම්බන්ධ ඉගෙන ගන්න ඕන නම් මේ ෆයිනෑන්ෂියල් ඇනලිස්ට් කරන විදිය කොටස් වෙනදපරේ ආයෝජනය කරන විදිය මේ channel එක subscribe කරන්න. අපේ courses තියෙනවා කොටස් වෙනදපරේ cryptocurrency, ඉතින් ගියාම dropshipping ගොඩක් දේවල් SEO මේ හැම දෙයක් ගැනම courses තියෙනවා. ඒවට සම්බන්ධ වෙන්න ඕන නම් 077 445 985 අංකයට WhatsApp message එකක් දාන්න. මේ description එකෙත් මම මේ detail ටික තියන්නම්. ඉතින් මේකයි මේ වගේ ආයතන රටට හෙලි කරන්න ඕනේ නැද්ද? මේ වගේ බල්ලගේ වැඩේට බූරුවන්ව දාන ආයතන රටට හෙලි කරන්න ඕනේ නැද්ද? එහෙනම් මේක ෂෙයා කරන්න ඕනේ. අඩුතරමේ මේ වීඩියෝ එක දෙතුන් පාරක් ප්ලේ වෙන්න දෙන්න. ඒතර අඩුතරමේ YouTube එකෙන් හරි රෙකමන්ඩ් කරලා මේ ඕගොල්ලන්ගේ සල්ලි මේ ඔයාට නොතේරුණාට අපේ එක මිනිස්සෙක් ඔන්න මිලියන් ගාණක් ණයයි. දැන් ඔබ මේ වීඩියෝ එක බලලා අහක බලාගෙන යයි ෂෙයා කරන්නේ නැතුව. එතකොට වෙන්නේ ඔයාගේ ණය එක තව වැඩි වෙනවා. ඊට පස්සේ තමයි ඔය පෙට්‍රල් ඩීසල් මොනවක් කරන්න නැති වෙන්නේ, ලයිට් කපන්නේ ඔක්කොම වෙන්නේ උඹලා මේව ගණන් ගන්න නැති හින්දා. හරි මේ දූෂිත ආයතන ටික ප්‍රයිවටයිස් කරා නම් මේ ප්‍රශ්න ටික හරියනවා. එහෙනම් channel එක අනිවාර්යෙන් subscribe කරන්න. හැමෝටම ජය වේවා. සුබ දවසක්.